අන්න එහෙම අරගෙන ඔන්න මගේ දැන් ෂොප් වල තියෙනවා ඉස්සරත් නැද්ද මන් දන්නේ නෑ. මම අවුරුද්දක් දෙකක් විතර ඉඳන් පාවිච්චි කරනවා කළු පාට රබර් බෑන්ඩ් එක චූටි හෙයාර් ස්ටයිල් දාන්න පාවිච්චි කරන්නේ. ඒක කොණ්ඩේ ගොඩක් කැඩෙනවා හැබැයි. මොනවාද ඒක ගලවනකොට ඒ වුණාට ඒ හෙයාර් ස්ටයිල් දාන්න ඒ රබර් බෑන්ඩ් ඒ බෑන්ඩ් එක මරු මේ නියමෙට මේ කොණ්ඩේ සෙට් වෙනවා තද වෙලා තියෙනවා. දැන් මගේ ඒ පැකට් එක ඉවරයි. දෙවෙනි පැකට් එකත් ඉවරයි. මොකද ගලවද්දි කැඩෙනවනේ රබර් බෑන්ඩ් එක. දැන් මම මේක ඔයාලට පෙන්වන්න ඕන හින්දා වූල් බෑන්ඩ් එක. වූල් එක, ඔව් වූල් එකක් හොයාගත්තා. මේ ඒක මේ අල්ලගත්තු ටිකේ මෙන්න මෙහෙම දාගන්න. තද වෙන්න දාගන්න, ලියෙන්නේ නැති වෙන්න. ඕකේ. ඊට පස්සේ මං පෙන්නන්නම් මේක ඒ පැත්තට පෙන්නන්න බෑ පිටිපස්සේ. මේක මේ මැදින් මෙන්න මං කියන්නේ නෑ නේද දන්නේ නෑ ඒ පැත්ත හැරිලා ඉද්දි. හරි මං ඉස්සර පෙන්නලා ඉන්නම් ඊට පස්සේ කියන්නම්. දැක්කනේ කෝ ඉස්සරහට ඇත, ඔකේ. හරි හරි අවසානයේ මොකක් හරි කරමු. කොණ්ඩේ මැදින් බෙදලා යටින් උඩට දාන්න. හරිද? හරි. ඊට පස්සේ මෙහෙම දැන් කොණ්ඩේ තියෙන්නේ. කටුව අරගෙන හරිද? තේරුණාද? ආන්න ඒ විදිහට ඒ අරලිය කට්ටක් තියෙනවා නම් ලස්සනයි. මේක පේනවද නැද්ද මන් දන්නේ නෑ. අන්න ඒ විදිහට ගහගන්න. ඒ විදිහට ගහගෙන මේ ඉස්සරහා ටික උඩට ඇවිල්ලා තියෙන ටික දෙකට හොල්මනක් වගේ මෙන්න මෙහෙම බෙදා ගන්න. හරිද? මේ මං කලින් කොණ්ඩේ කෑලි කපපු. මෙහෙම දෙකට බෙදාගෙන මෙහෙම බලාගෙන කරන්න. එහෙම නෙමෙයිද? එහෙම තමයි.